හායි යාළුවනේ සුබ දවසක් ඔබ සැමට. ඔන්න මම වෙනදා වගේම අදත් ඔයාලට ගොඩාක් වැදගත් කියලා හිතෙන නෙමෙයි ගොඩක් වැදගත් වීඩියෝ එකක් තමයි මම අද ඔයාලට ගෙනාවේ ඉංග්‍රීසි ප්‍රවර්ධනය කිරීම සම්බන්ධව. මොකද දැන් නිව් ජෙනරේෂන් එකත් එක්ක අපිට අපේ ලැන්ග්වේජ් එක පාවිච්චි කරනවා වෙනුවට අපි ගොඩක් වෙලාට try කරන්නේ ඉංග්‍රීසි භාෂාව උච්චාරණය කරන්න. ඉතින් මම ඔයාලට අද කියලා දෙන්නම් ඔයත් එක්ක කවුරු හරි WhatsApp එකකින් chat කරනවා නම් ඉංග්‍රීසි වලින් ඔයාට ඒ chat එක ඔයාට තේරුම් ගන්න හැකියාවක් නැත්නම් ඒකට ඉංග්‍රීසි වලින් reply කරන්න හැකියාවක් නැත්නම් මම මේ කියන ක්‍රමය අනුගමනය කරන්න ඒත් එක්කම ඔයාට එයාත් එක්ක ඉංග්‍රීසි වලින් chat කරන්න පුළුවන් වගේම එයා කියන දේවල් තේරුම් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාට එතනින් ඉංග්‍රීසි දැනුම ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාගෙන් දැන් ඔයාට වැඩි පොඩි ළමෙක් කවුරු හරි ඇවිල්ලා ඔයාගෙන් අනේ අක්කේ අයියේ අම්මේ තාත්තේ මට මෙන්න මේ ප්‍රශ්නෙට මෙන්න මේ වචනේ ඉංග්‍රීසි වචනේ මට තේරෙන්නේ නැහැ කිව්වොත් එයාලා ඉස්සර අපහසුතාවයටපත් වෙන්නේ නැහැ. එතකොට ඔයාට ඉක්මන් ට්‍රාන්ස්ලේට් එකක් පොඩ්ඩක් ඉන්න කියලා ඔයාට ට්‍රාන්ස්ලේට් එකක් එකෙන් ඔයාට ඒ වචනේ ටයිප් කරලා ඔයාට ඒ වචනේ තේරුම කියන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු මොකද්ද මේ සිස්ටම් එක කියලා. මුලින්ම ඔයා කරන්න තියෙන්නේ Play Store app එකට ගිහිල්ලා මේ Google Translate කියන app එක download කරන්න. Google Translate කියන app එක install කරන්න. ඉන්ස්ටෝල් වෙනකම් මම ඔයාලත් එක්ක කතා කරන්න කැමතියි. මොකද කියනවා නම් මේ Google Translate එක app එකේදී app එක පාවිච්චි කරද්දී අපි දැන් normally අපි ඉංග්‍රීසි වචනයක් කියන්නේ සිංහල වචනයක් අපි ලියද්දී ඒක ඉංග්‍රීසි වචන වලින් ලිව්වට ඒකේ තේරුම එන්නේ නැහැ. ඉතින් අපි යාලට සිංහල වචනේ දෙන්න ඕනේ සිංහල ෆොන්ට් එකෙන්මයි සිංහල වචනේ දෙන්න ඕනේ. එතකොට තමයි යාලට අපිට ඉංග්‍රීසි වචනේ අපිට යාලට දෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් අන්න එහෙම තමයි Google Translate app එක use කරන්නේ. ඒ වගේම WhatsApp එක සම්බන්ධව Google Translate එක use කරන්නදී settings එකක් තියෙනවා. අන්න ඒක change කරලා කොහොමද WhatsApp වලින් message chat කරන්න කියලා මම අද ඔයාලට කියලා දෙන්නම්. හරි. ඔන්න මම දැන් Translate app එක download කරා. එතන Translate app එක click කරලා page එකට යන්න ගිහිල්ලා මේ side එකේ තියෙන ඉරි 4 ඒක click කරලා මේ setting කියන එක click කරලා tap to translate enable කරන්න. enable කරාම කියන්නේ turn on කරන්න. turn on කරලා allow permission එක දෙන්න settings වෙනස් කරන්න. ඊට පස්සේ මේ perfect කියන language කියන එකට primary language එක අපේ භාෂාව අපි කතා කරන භාෂාව දීලා translate කරන්න ඕනේ මොන language එකටද කියලා මේ පහලින් ඔයාට click කරලා ඔයාට select කරන්න පුළුවන්. හරි. ඔන්න ඔහොම තමයි translate app එකේ settings එක change කරගන්නේ. ඒ change කරන ගමන් ඔයා මෙන්න මෙතන මේ page එකේ පේනවනේ මෙතන English මෙතන Spanish. මේ මැද තියෙන arrow key දෙක click කරන්න එකපාරක්. English ඒ පැත්තේ Spanish නෙමෙයිනේ අපේ primary language එක සිංහල. ඉතින් අපි primary language එක එතනට දාමු. සිංහල. හරි. දැන් මොකද මේක මේ විදිහට හදාගෙන තිබ්බොත් ලේසි නැත්තම් WhatsApp එකේ chat එකේදී සිංහල ඉංග්‍රීසි ආවට මෙතනදී වෙනස්නේ. එතකොට දැන් හදිසියවත් ඔයාට වැඩි පොඩි ළමයි කවුරු හරි පොඩි කෙනෙක් වගේ ඉංග්‍රීසි වචන එක තේරුමක් ඇහුවොත් ඔයාට මෙතනදී ඔයාට සමහරවිට මෙතන change කරන්න බැරිනොත් වෙන වචන වැරදි. එතකොට ඔයාට අමාරුයි ඔයා පසුතාවයටපත් වෙනවා ඒ අවස්ථාවේදී. ඒකයි මම කිව්වේ මෙතනදී change කරන්න කියලා. දැන් අර setting change කරාට පස්සේ මේ mobile එකේ bar එකේ මේ translate app එක පෙන්නනවා. දැන් ඔයාට කරන්න තියෙන්නේ දැන් ඔයා chat කරනවනේ කාත් එක්ක හරි WhatsApp එකේ. දැන් මම මාත් එක්ක ඉංග්‍රීසි chat කරන කෙනෙක්ව මම ඔන්න ගත්තා. ඕකේ.
දැන් අපි මෙයත් එක්ක මෙන්න මේ chat කරමු. දැන් මෙන්න මෙයා chat කරලා තියෙනවා මට මෙන් දැන් now I have to take dinner. ඒ කියන වචනේ මට තේරෙන්නේ නැහැ. ඉතින් මම බලනවා කොහොමද ඒ වචනේ තේරුම හොයාගන්නේ කියලා. ඒක එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කළා මෙන්න මේ copy කියන බටන් එක ක්ලික් කරන්න. copy කියන බටන් එක ක්ලික් කරාන් පස්සේ side එකේ Google එක එනවා. Google එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේ බලන්න. English now I have to take dinner. දැන් මට රාත්‍රියේ ආහාරය ගත යුතුයි. සිංහල වචනේ ආවා. දැන් ඔයාට ඒක එතනින් new translate ඔයාට දැන් තේරුම දැනගත්තානේ. දැන් ඔයාට reply එක කරන්න ඕන. එතනින් ආයේ new translation කියන එක ක්ලික් කරලා මෙතනින් ඔයා ඔව් මමත් රාත්‍රී ආහාරය ගත්තා. Yes, I am also had dinner. එක කොපි කරලා අදාළ කෙනාගේ මේ ටයිපින් කියන එකට ගියා. මෙතන ටයිප් එක ක්ලික් කරගෙන හිටියා. තප්පරයක් ක්ලික් කරගෙන ඉද්දි clipboard paste කියලා එනවා. ඒක paste කරන්න. අතනින් කොපි කරපු එක මෙතනින් paste කරා. ඕකේ කරා. දැන් මම මේක ඕකේ කරන්න යන්නේ නැහැ. එතකොට එයා හිතනවා මම එයාත් එක්ක chat කරන්න පටන් ගත්තා කියලා. ඉතින් WhatsApp එකේදී ඔන්න ඔය විදිහට තමයි Google Translate එක app කරලා ඔය app එක use කරලා ඔයා ඉංග්‍රීසි දැනුම කොහොමද ඔයා ඉංග්‍රීසි දැනුම ලබා ගන්න කියලා. ඊට අමතරව දැන් IMO use කරද්දී ඔයාට කරන්න තියෙන්නේ දැන් මාත් එක්ක IMO වලින් නම් ඉංග්‍රීසි වලින් message කරපු කෙනෙක් නැහැ. ඉතින් මට ඔයාලට එහෙම පෙන්වන්න විදියක් නැහැ. ඔව් දැන් පෙන්වන්න විදියක් නැහැ. කවුරුත් නැහැ මාත් එක්ක chat කරපු. ඉතින් දැන් මම ඔයාලට පෙන්වන්නම් මැසේජ් එකක් කොහොමද දාන්නේ කියලා. දැන් අපි යන්න උඩින් බාර් එකේ තියෙනවනේ new translation එක. එතනට ගිහිල්ලා new translate එක යන්න. දැන් ඔයාලා මැසේජ් එකක් දාන්න ඕනේ. අම්මේ ගෙදර එන්න ඉක්මනට mums අම්මේ ඉක්මනට ගෙදර එන්න. Mom come home early. මොකද කියනවා නම් මෙන්න මේ විදිහට තමයි. ඊට පස්සේ මෙතන කොපි කරා. කොපි කරලා ඉවරලා අදාළ මැසේජ් එකට ගියා. එතන මැසේජ් කරන තැන ක්ලික් කරගෙන හිටියා. paste කියන බටන් එක ක්ලික් කරා. ඕකේ කරා. ඔයාලට මම තව දෙයක් කියන්න ඕනේ. අන්න ඒ විදිහට තමයි මුලින් මම කියන්න. අන්න ඒ විදිහට තමයි chat එකකින් ඉංග්‍රීසි chat එකක් ආත් එක්ක හරි අපි WhatsApp හරි IMO හරි Messenger වලින් හරි කරන්නේ. chat කරන්නේ ඉංග්‍රීසි වලින්. ඒ වගේම ඉංග්‍රීසි වචනයක් දන්නේ නැත්නම් අන්න ඒ විදිහට ඔයාලට හොයා ගැනීම හැකියාව තියෙනවා. ඒකේ තේරුම. ඒත් එක්ක මම ඔයාලට කියන්න ඕනේ දැන් ඔයාලා දැන් බලන්න. දැන් අපි සිංහල වචනයක් වුණත් අපි වචනයක් ලියද්දී ඒකේ ඒක ගැළපීමක් තියෙනවානේ. දැන් අම්මේ ගෙදර එන්න ඉක්මනට. දැන් අම්මේ ගෙදර එන්න ඉක්මනට කිව්වා. අම්මේ ගෙදර එන්න ඉක්මනට. මොකද මේ අපි මේ කියමන භාෂාව වෙන්නේ. දැන් මෙහෙම තිබ්බොත් බලන්න. mom home soon. home soon. එන්න කියන එක මෙතනට සෙට් වෙලා නැහැ. මොකද අම්මේ ගෙදර එන්න ඉක්මනට. ඒක මැච් වෙන්නේ නැහැ නේ වචනේ. එතකොට අපි හරියට ඒක ක්ලික් කරන්න අම්මේ ඉක්මනට ගෙදර එන්න. බලන්න එතකොට ටයිප් කර.
අම්මේ ඉක්මනට ගෙදර එන්න. Mom come home early. අන්න ඒ විදියට තමයි Google Translate එකක් අපි use කරන්නේ. මම ඔයාලට මේකේ ප්‍රධාන සාරාංශයක් විදිහට මම කියලා දෙන්න ආවේ WhatsApp එකකින් කාත් එක්ක හරි chat කරද්දි කවුරු හරි වට message එකක් එවලා තියෙද්දි English වලින් ඒකේ තේරුම කොහොමද ඔයා බලාගන්නේ ඒ page එක close නොකර. normally page එක close කරලා translate tab එකට ගිහිල්ලා එහෙමනේ බලා ගන්න ඕනේ. එහෙම නෙමෙයි. translate tab එක open කරලා තියලා open කරලා අර settings change කරාට පස්සේ WhatsApp වලට තමයි ගොඩක් translate tab එක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ නිසා WhatsApp එකේදී message එකක් හරි දාද්දි message එක copy කරද්දි message එකේ තේනම දන්නේ නැතිකොට side එකෙන් ඉක්මනට Google Translate tab එක වැටෙනවා. අන්න ඒ විදිහට තමයි ඔයා Google Translate app එක use කරලා කාත් එක්ක හරි chat එකක් කරන්නේ WhatsApp වලින්. ඉතින් ඒකෙන් ඉංග්‍රීසි දැනුම ප්‍රවර්ධනය කරගන්නත් හැකියාව තියෙනවා. ඔයාලට තේරෙන්නේ නැති මම මේ කිව්ව වීඩියෝ එක සම්බන්ධව. ඉතින් මගේ මේ වීඩියෝ එක වැදගත් කියලා ඔයාලට හිතුණා නම් like එකක් කරන්න. ඒ වගේම comment එකකුත් දාන්න. හැබැයි subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න ඕනේ නම් subscribe button එක click කරලා ඒ වගේම bell button එකත් click කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක නැරඹුවට ඔබ සැමට ස්තුතියි.